යාළුවනේ ඉතින් cook with Amy channel එකත් එක්කලා අද අපි එකතු වෙන්නේ රසවත් සෑන්ඩ්විච් එකක් හදන්න. ඉතින් ඒකට ඕන වෙන ಜಾති තමයි හැම් හැම් ಜಾති සලාමි එකයි හැම් එකයි අරන් තියෙනවා. බටර් බිත්තර දෙකක් විතර එකක් වුණත් කමන්නේ. කැමති ಜಾති චීස් එකක්, මයොනේස්, ලුණු ටිකක්. දැන් අපි බලමු කොහොමද හදන්නේ කියලා. අපි මේ වගේ මයොනේස් ටිකක් පාන් පෙති දෙකක දාලා එකට චීස් මේ වගේ තියනවා. බටර් ටික වැඩියෙන් දාන්න ඕනේ. දාලා ඒ අතරේ අපි බිත්තර දෙක ටික මම බිත්තර වලට ලුණු ටිකක් දැම්මා. බිත්තර දෙක අපි ගහ ගන්නවා චුට්ටක්. මේ වගේ දැන් අපි මේ හදාගත්ත පාන් එක හොඳට මෙහෙම බිත්තරවල වටේම දාගන්න ඕනේ. ඒකට පොඟවලා ඊට පස්සේ හිමීට ඒක තැම්බෙන්න තියන්න ඕනේ. මේ තියෙන්නේ දැන් අපි හැදිගෙන යන සෑන්ඩ්විච් එක. දැන් ඒක ගානට හැදිලා තියෙන්නේ. මම අනෙක් පැත්තත් හැරෙව්වා. විනාඩියක් විතර වගේ තියලා මම මේක එළියට අරගෙන ටිෂු පේපර් එකක් උඩ තියාගෙන තෙල් වගේ නිසා ඒක අපි කපා ගන්න යනවා. ඉතින් දැන් මම හදාලා අරගත්ත පාන් එක මම දෙකට කැපුවා. බලන්න හරිය මේක හරිය රසයි. ඒගොල්ලෝ හදලා බලන්න මේ විතර තියෙන්නේ උඩ. ඉතින් ඕගොල්ලෝ කැමති නම් හදලා බලලා මට කමෙන්ට් එකක් දාන්න. දාලා ඕගොල්ලෝ subscribe